පාසල්වියේ ප්‍රේමය හරියට උදාසන පිණිබිඳක් මත පතිතවන හිරු රසක් වගේ. ඒක 1000ක් දෙනා මැද කොහෙන් කොහොම මතුවෙනවාද කියාගන්න බැරි තරම් සුන්දරයි. මාගේ ජීවිතේටත් ඒ සුන්දරත්වය හමුවුණේ මගේ පාසලේම 11 වන පන්තියේ සිටි ඒ සුදුමැලි රූමත් කොල්ලකුටය. ඔහු උදාරයියා. ඔහු මට වඩා අවුරුදු 3ක් වැඩිමල්. 11 වසරේ ඉගෙනුම ලබන සිසුවෙක්. මම 9 වසරේ ඉන්නේ. පන්ති කාමරේ අසුන් ගන්නා විට ඔහු මගේ නෙත ගැටෙන්නේ අපේ පන්ති දෙක එකම පෙළක පිහිටා තිබූ නිසාය. උදාර අයියා නිකම් ශිෂ්‍යයෙක් නෙවෙයි, පාසලේම ආකර්ශනීය තරුණයා. හම සුදුමැලි වුණත් ඒ මුහුණේ තිබුණු අහිංසක පෙනුම නිසා ඔහු දෙස නොබලන කෙල්ලෙක් පාසලේ නොසිටි තරම්ය. මුලදී මම ඔහුව දුටුවේ නිකම් අහම්බු බැල්මකින්. නමුත් දිනෙන් දින ඒ බැල්ම වෙනස් වුණා. මගේ ඇස් නිතරම නොදැනුවත්වම ඔහු සොයා ගියා. සමහර වෙලාවට හිතට දැනුනේ මහා අමුතුම හැඟීමක්. මේ වයසත් එච්චර හොඳ වයසක් නෙමීනේ කියා සිතින් මා මටම අවවාද කරගත්තත් මගේ හදවත මට කීකරුණේ නැහැ. දිනක් මම ඔහුව දෙස ඇසිපිය නොහෙලා බලා සිටියා. ඔහුත් මා දෙසම බලා සිටියේ ඒ මොහොතේ බව මා දැන සිටියේ නැහැ. හදිසියේම ඔහු මා දෙස බලා කටකොනකින් අමුතුම හිනාවක් දැම්මා. ඒ හිනාව මගේ දහසක් සිතුවිලි සසල කරන්නට සමත් වුණා. එතැන් පටන් පාසල මට තවත් එක සාමාන්‍ය ගොඩනැගිල්ලක් වුණේ නෑ. එතෙක් කම්මැලි හිතුණු පාසල් දින මට මංගල්‍යයක් වගේ වුණා. හවස් වෙනකං ඉස්කෝලේ තිබුණොත් හොඳයි නේද කියලා මට හිතුනේ ඔහුව දැක ගැනීමේ අසීමිත ආසාව නිසයි. නමුත් ජීවිතේ හැමදාම එකම රිද්මයකට යන්නේ නෑ. එදින සාමාන්‍ය පරිදි පාසල ආරම්භ වුණත් මගේ ඇස් නිතරම පන්තියේ දොරකඩට යොමු වුණා. එදා ඔහු පන්තියේ හිටියේ නැහැ. අනිත් ළමයි හැමෝම හිටියා. ඒත් මට ඕන කළේ සුදු මුහුණ පෙනුනේ නැහැ. ක්ෂණයකින් මගේ ලෝකය අඳුරු වුණා. පාසලේ පාඩම් වැඩ, යාළුවන්ගේ කතාබහ කිසිවක් මට වැදගත් වුණේ නැහැ. අද දවස හරිම පාළුයි. මම සිතින් කෙඳිරුවා. ආපහු ගෙදර යන්න තරම් මට දුකක් දැනුණා. ඉන්ටර්වල් එකේදී පවා මට බඩගින්නක් දැනුනේ නෑ. යාළුවොත් එක්ක කැන්ටිමට ගියත් මගේ ඇස් හෙව්වේ යාව. වටේ ඉන්න ඕනෑම කොල්ලෙක්ව මට උදාරයිය වගේ පෙනුණා. ඒ හැම වතාවකම මම ඔළුව කරකවලා හොඳින් බලද්දි ඒ ඔහු නොවන බව දැක මගේ හිතේ තිබුණු බලාපොරොත්තු බිඳුණා. ඒත් කැන්ටි මාසල තිබූ සෙනග අතරේ මගේ දැස නතර වුණා. ඔව්, ඒ ඔහු. මගේ මුළු හිතම සතුටින් පිරීලා ගියා. ඒ සතුට මට පාලනය කරගන්න බැරි වුණා. මම ඔහු දෙස බලා hina වුණා. මම මගේ බිය පස කළා ඔහු වෙත ගියා. අද ඔයා පන්තියේ හිටියේ නැහැ නේද? මම හිමින් ඇහුවා. ඔහු මා දෙස බලා මෘදු ලෙස පිළිතුරු දුන්නා. නෑ නංගි, ප්‍රින්සිපල්ගේ ඔෆිස් එකේ පොඩි වැඩක් තිබ්බා. ඒකයි යන්න වුණේ. එදා තමයි මම පළවෙනි වතාවට ඔහු සමග කතා කළේ. එදා මම ඔහුව හොඳටම දැක්කා. හරිම සුදු මුහුණක්, රතු පැහැති තොල්පෙති, කතා කරන විට ඇතිවනේ ආකර්ශනීය බව. ඒ කෙටි කතාවත් එක්ක මගේ හිතේ තිබුණු ආසාව දළු දාලා ලියලන්න පටන් ගත්තා. මට දැනුනේ මම ලෝකේ වාසනාවන්තම කෙල්ල කියලා. ඒත් මම දැන සිටියේ නැහැ. මගේ මේ රෝස පාට හීන ලෝකේ ඉරිතැලීම් ඇතිවෙන්න තව වැඩි කාලයක් ඉතිරිව නැති බව. මගේ ලෝකීය උදාරයියා වටා කැරකුණත් ඔහු මට ලංගුණේ වචන කීපයකට පමණයි. මම දවස පුරාම ඔහු දෙස බලා සිටියත් නංගි, මම ඔයාට කැමති කියන වචන ටික ඔහුගේ මුයින් පිට වෙනකම් මම ඇඟිලි ගැන්නා. ඒත් හැමදේම එක මොහොතකින් උඩු යටිකුරු වුණේ මම හීනකින්වත් නොහිතපු විදියටයි. එදා රස්නේ පිරුණු දහවල් කාලයක්. මමයි මගේ යාළුවෙකුයි වැසිකිළිය පැත්තට යන්න පන්තියෙන් එළියට ආවා. පන්ති පේලිය කෙළවරේ තිබුණු විශාල සල්ගස පාමුල මගේ දැස නතර වුණා. මගේ පපුව එක පාරටම හිර වුණා වගේ දැනුණා. උදාර අයියා? ඔහු තනියම නෙවෙයි. 10 වසරේ හිටපු ඉතාම ලස්සන අක්ක කෙනෙක් එක්ක ඔහු ඉතාම සමීපව කතා කරමින් හිටියා.
ඔවුන් දෙදෙනාගේ මුහුණුවල තිබුණු ඒ සිනහව එකිනෙකා දෙස බලන බැල්ම ඒක නිකම් කතාවක් නෙවෙයි කියලා මගේ ගැහැණු හිතට තේරුම් ගන්න වැඩි වෙලාවක් ගියේ නැහැ. ඇත්තටම මේ දෙන්නා සෙට් වෙලාද? මගේ හිත මගෙන් ප්‍රශ්න කළා. එතකොටම මට දැනුනේ මගේ ඔළුව කැරකෙනවා වගේ. මට දැනුණු ඒ අධික කම්පනය නිසා තිබුණු චූබර පවක් කොහෙන් ගියාද නැහැ. මම්මගේ වේදනාව යාළුවට පෙන්නුවේ නැහැ. පුළුවන් තරම් සාමාන්‍ය විදිහට ඉඳලා මම ආපහු පන්තියට ආවේ හරියට පණ නැති රූකඩයක් වගේ. තාරුකා මොකද වුණේ? මූණ සුදුමැලි වෙලා? යාළුවා ඇහුවත් මම උත්තර දුන්නේ නැහැ. මං කෙලින්ම ගියේ මිස්කාවට. මිස්, මගේ ඔළුව ගොඩක් රිදෙනවා. මට ඉන්න අමාරුයි. එදා ඉස්කෝලේ ඇරෙනකම්ම මම කළේ ඩෙස්ක් එක උඩ ඔළුව තියාගෙන හිටපු එක විතරයි. මම ආයෙත් ඒ කොරිඩෝව පැත්ත බැලුවේ නැහැ. උදාර අයියා ඒ පැත්තෙන් ගියත් මම ඔළුව ඉස්සුවේ නැහැ. මගේ හිත ඇතුලේ ලොකු ගින්නක් ඇවිලෙනවා වගේ දැනුණා. ඉස්කෝලේ ඇරුණ ගමන් මම වෙනදා වගේ ඔහු එනකම් පමා වුණේ නැහැ. දුවගෙන ගෙදර ගිහින් ඇඳුම් පවා මාරු කරලා මම ඇඳට වැටුණා. මට ඕන වුණේ මේ ලෝකයෙන් හැංගෙන්න. මම නිදාගත්තේ ඇඬූ කඳුලින්. හවස 5 පහුවෙලා මං ඇහැරෙනකොට මුළු පරිසරේම මූසල පාටයි කියලා මට හිතුණා. හිතේ තිබුණු ඒ අසහනය නැති කරගන්න මම හොන්තට නාගත්තා. අම්මා හදලා දීපු තේ එක බොන ගමන් මං ෆෝන් එක ඔබන්න ගත්තත් හිතේ තිබුණු පීඩනය අඩු වුණේ නැහැ. පාඩම් කරන්න පොතක් අතට ගන්න හැදුවත් අකුරු වෙනුවට මට පෙනුනේ අර සල්ගහ යට උදාර අයියා අර අක්කා එක්ක hina වෙවි හිටපු හැටි විතරයි. ඊළඟ දවසේ මම තීරණය කළා මේකේ ඇත්ත නැත්ත හොයන්න. මම වෙනදාට වඩා කලින් ඉස්කෝලේට ගියේ හොරෙක් අල්ලන්න වගේ. මම උපායශීලීව අර අක්කගේ පන්තියේ යාළුවෙක් වල්ලගෙන හිමින් ඇහුවා. අර අක්කා උදාර අයියා එක්ක නේද යාළු? ඒ අක්කා කිසිම පැකිලීමක් නැතුව ඔව් ඒ දෙන්න දැන් ටික දවසකින් යාළුයි කියලා කිව්වා. ඒ වචන මගේ කනට වැදුනේ හරියට කවුරු හරි මගේ කනට ගැහුවා වගේ. මම පන්තිය පැත්තට එනකොට ආයෙත් මගේ ඇස් දෙකටම ඒක ඔප්පු වුණා. උදාර අයියයි ඒ අක්කයි හරිම සතුටින් කතා කර කර ඉන්නවා. මගේ පපුව පලාගෙන එන දුක මම හිර කරගත්තා. හිත හදාගන්න ඕනේ කියලා මම මටම කියාගත්තත් ඒක හිතන තරම් ලේසි වුණේ නෑ. කොහොම හරි කාලේ ගෙවිලා ගියා. උදාර අයියලගේ සාමාන්‍ය පෙළ විභාගේ ලං වුණා. දවසක් මම හිතේ ධෛර්යය අරගෙන ඔහුගෙන් ඇහුවා දැන් ඔයාලට විභාගෙත් ළඟයි නේද කියලා. ඔහු සුපුරුදු සිනහවෙන්ම මට කිව්වා ඕනංගි මේ දවස්වල නිදි මරාගෙන පාඩම් කරනවා. ඔයත් දැන් ඉදම්ම මහන්සි වෙන්න. විභාගේ කොහොම හරි ගොඩ දාගන්න ඕනේ. ඔහු මගින් යාළු වෙන්න ඇහුවේ නැති වුණත් ඒ දිරිගන්වන වචන ටික මට ලොකු ශක්තියක් වුණා. එදා මම හිතාගත්තා මාත් මහන්සි වෙලා පාඩම් කරනවා කියලා. විභාගේ ඉවර වෙලා ඔහු ඉස්කෝලෙන් සමුගත්තා. මට නොකියාම ඔහු යන්න ගියා. ඒ වෙලාවේ මට ලොකු දුකක් දැනුණත් මම ඒක දරාගත්තා. ඊට පස්සේ ආරංචි වුණා ඔහු ටවුමේ ඉස්කෝලෙට ගියා කියලා. එහෙ ගියාට පස්සේ අර අපි ඉස්කෝලේ අක්කා එක්ක තිබුණු සම්බන්ධය නතර වෙලා ඔහු එහි වෙනත් කිල්ලෙක් එක්ක යාළු වෙලා කියලා මට ආරංචි වුණා. හැමදාම යා කරන්නේ මේකද? මම මටම hina වුණා. කාලයත් එක්ක මේ වේදනාව මට අමතක වෙලා ගියා. අවුරුදු ගණනාවක් ගෙවිලා ගියා. මගේ අක්කා බැංකුවක රස්සාවකට ගියා. මම විභාග අසමත් වෙලා ගෙදරට වෙලා හිටියා. දැන් මට වයස 23යි. අක්කට 26යි. අක්කව බලන්න මනමාලේ කෙනවා කියලා ගෙදර ලොක්කු සූදානමක් තිබුණා. එදා ඉරිදා දවසක්. වෑන් එකකින් නෑදෑයෝ පිරිසක් අපේ මිදුලට බැස්සා. මමයි අක්කයි කාමරේ දොර රෙද්ද අස්සෙන් හොරින් බලන් හිටියා. මනමාලයා වාහනයෙන් බහිනව දැක්ක ගමන් මගේ හුස්ම නතර වුණා වගේ දැනුණා. ඒ උස්ස, ඒ ඇවිදින විදිහ මට හුරු පුරුදුයි. ඔවුන් සාලේ වාඩි වුණාට පස්සේ මං හොඳට බැලුවා. හත්දෙයනේ මේ උදාර අයියනේ. කොහොමද එයා අපේ අක්කා බලන්න ආවේ? මගේ මුළු ඇඟම වෙවුලන්න ගත්තා. අවුරුදු ගානකට කලින් මගේ හිතේ තිබුණු ඒ පරණ ආදරේ, ඒ වේදනාව, ඒ සුවඳ ඔක්කොම එක පාරටම ආයෙත් මතු වුණා. මගේ අක්කා කසාද බඳින්න යන්නේ
මම පණ වගේ ආදරය කරපු මගේ පළමු ප්‍රේමී වුණු ඒ උදාර අයියද. දුවේ කෝ මේ ළමයා ඉක්මනට තේ ටික අරන් එන්නකෝ. අම්මාගේ හඬින් මම් තිගැස්සී පියවි සිහියට ආවා. මගේ දෑත් වෙයිවලනවා. අක්කා සාරි පොටත් හදාගෙන ලැජ්ජාවෙන් බිම බලාගෙන ඉන්නවා. එයා දන්නේ නෑ මේ එන්න යන්නේ යාගේ නංගිගේ හදවතේ රජ කරපු කුමාරයා කියලා. මම හිත දැඩි කරගෙන තැටියට තේ කෝප්ප ටික තියාගෙන සාලියට ගියා. මම සාලියට අඩිය තියනකොටම උදාර අයියා එයාගේ නෑදෑයෙක් එක්ක hina වෙවි කතාවක. මම එකින් එකාට තේ පිළිගැන්නුවා. අන්තිමට මම උදාර අයියා ළඟට ගියා. තේ බොන්න. මම ඊටාම හිමින් මිමිනුවා. ඔහු තේ කෝප්පය ගන්න ගමන් මගේ මුහුණ දෙස බලුවා. ඒ තත්පර කිහිපය මට දැනුනේ අවුරුදු ගණනක් වගේ. ඔහුගේ ඇස් උඩ ගියා. ඒ හුරුපුරුදු තාරුකාගේ මුහුණ ඔහු හඳුනාගත්තාද? ඔහු මොහොතක් ගල් ගැසී බලා සිටියා. නමුත් වහාම තැන්පත් වුණු ඔහු ස්තුතියි නංගි කියා තේකෝප්පය අතට ගත්තා. ඔහුගේ ඇස්වල තිබුණේ ප්‍රහීලිකාවක්. මේ මගේ බාලදුව තාරුකා. තාත්තා උදාර අයියාගේ පැත්තේ අයට මාව හඳුන්වා දුන්නා. නංගි තක්ක වගේම ලස්සනයිනේ. උදාර අයියාගේ අම්මා කිව්වේ හරිම ආදරෙන්. ඒ වචන මගේ හදවතට පිහියකින් අනිනව වගේ දැනුණා. මං බලහත්කාරයෙන් හිනාවක් මවාගෙන ඉක්මනට කුස්සියට ආවා. කුස්සියට ආපු ගමන් මට ඉබේටම අඬන්න ආවා. මං මගේ පපුවට අත තියාගෙන බිත්තියට හේතු වුණා. ඇයි දෙයනේ මටම මෙහෙම වෙන්නේ? මම එදා ඒ ලස්සන මූණ දිහා බලාගෙන හිටපු විදිහ එයාට මතක නැද්ද? මම එදා කැන්ටිම ළඟදී එයාගෙන් විස්තර ඇහුව විදිහ එයාට අමතකද? සාලේ කතාව තවමත් යනවා. ඔවුන් කතා කරන්නේ අක්කා සහ උදාර අයියාගේ විවාහය ගැන. උදාර අයියා දැන් උපාධිධාරියෙක් වෙලා පෞද්ගලික ආයතනයක ඉහළ රැකියාවක් කරනවලු. අක්කා බැංකුවේ වැඩ කරන නිසා දෙන්න ගැලපෙනවා කියලා හැමෝම කියනවා. ටික වෙලාවකින් අක්කයි උදාර අයියයි විතරක් තනියම කතා කරන්න අවස්ථාව ලැබුණා. ඔවුන් වත්ත පහලට ඇවිදගෙන යනවා මම ජනේලයෙන් බලාගෙන හිටියා. උදාර අයියා හරිම ගරුසරු ඇතුව අක්කා එක්ක කතා කරනවා. එදා අර සල්ගහයට අක්කා කෙනෙක් එක්ක හිටපු ඒ කිලිලෝල් කොල්ලා නිවී දැන් ඉන්නේ. දැන් ඉන්නේ පෞරුෂයක් තියෙන පරිණත මිනිසෙක්. ඔවුන් පිට වෙලා යන්න ලෑස්ති වුණා. උදාර අයියා වෑන් එකට නගින්න කලින් වටපිට බැලුවේ මාව හොයනවා වගේ. මම කුළුණකට මුවා වෙලා බලාගෙන හිටියා. ඔහුගේ බැල්ම මගේ දැස මුණ ගෙසුණා. ඒ බැල්මේ තිබුණේ සමාව ඉල්ලීමක්ද නැත්තම් පුදුමයක්ද? මට තීරුම් ගන්න බැරි වුණා. රෑ වුණා. මුළු ගෙදරම සතුටින් පිරිලා. අම්මයි තාත්තයි කතා කරන්නේ අක්කා හරිම වාසනාවන්තයි කියලා. අනේ තාරුකා උදාර හරිම ලස්සනයි නේද? එයා කතා කරන විදියත් හරිම ලස්සනයි. අක්කා කාමරේට ඇවිත් මගේ ඇඟේ එල්ලීගෙන කිව්වා. මම hina වුණා. ඔව් අක්කේ එයා හරිම ලස්සනයි. එදා රෑ මම ඇඳේ පෙරලි හිටියා. මට මතක් වුණේ මම උදාර අයියා වෙනුවෙන් ලියපු ඒත් කවදාවත් එයාට නොදීපු ලියුම් කෑලි ටික. මම නැගිටලා මගේ පරණ පොත් අස්සේ තිබුණු ඒ මතකයන් එළියට ගත්තා. එතකොටම මගේ ෆෝන් එකට මැසේජ් එකක් ආවා. අමුතු අංකයකින්. නංගි, ඔයා එදා ඉස්කෝලේ හිටපු ඒ පුඩි කෙල්ල නේද? මට අද ඔයාව දැක්කම හුස්ම ගන්නත් අමතක වුණා. අපි හෙට හමුවෙමුද? මට ඔයාට දෙයක් කියන්න තියෙනවා. මගේ හදවත නතර වුණා. ඒ උදාර අයියා. ඔහුට මගේ නම්බර් ලැබුණේ කොහොමද? සමහර විට අක්කගේ ෆෝන් එකකින් වෙන්න ඇති. මං දැන් මොකද කරන්නේ? මගේ අක්කගේ අනාගත මනමාලයා එක්ක මං හොරෙන් හමු වෙන්න යන්නද? එහෙම නැත්නම් මේ ගින්දර හිතේම හිර කරගෙන ඉන්නද?